මම සම්මුඛ පරීක්ෂණයෙන් තේරුණා. නමුත් ඒක මම වැඩියෙන්ම කැමති රැකියාව නෙවෙයි. මේ වැඩ නම් මට සෙට් වෙන්නේ නෑ. මොනව කරන්නද? බැඳගත්ත බෙරේ ගහන්න වෙනවනේ. තීක්ෂණ ඔයාගේ වැඩ නම් ගන්න දෙයක් නෑ. මෙහෙම වැඩ කළොත් නම් ඔයාට දිගටම මෙතන වැඩ කරන්න වෙන්නේ නෑ. ඔයාගේ වැඩ නම් අන්තිමයි. ඔයාව රස්සාවෙන් අස් කරනවා. මාව රස්සාවෙන් අයින් කළා බං. කොහොමත්ම මම ලබන මාසේ අයින් වෙන්න හිටියේ. ඒක මම කැමති රස්සාව නෙමෙයි කොහොමත්ම. කොහොමද කැමති ජොබ් එක හොයාගන්නේ? ඔයා මේක බලන්න. මට අලුත් රස්සාවක් හොයාගන්න පුළුවන් වුණා මේ Jobs for my CV app එකෙන්. ඔයාට මේ ඇප් එකෙන් ඔයා කැමතිම ජොබ් එක කැමතිම කන්ට්‍රි එකෙන් හොයාගන්න විතරක් නෙමේ, ඇප් එකෙන්ම ඇප්ලයි කරන්නත් පුළුවන්. ඇයි තවත් බලාගෙන ඉන්නේ? දැන්ම Job for my CV app එක ඩවුන්ලෝඩ් කරගන්න, නැත්නම් Job for my CV website එකට යන්න.